ආයුබෝවන් අපේ මහමහලින්ද YouTube වීඩියෝ channel එකට ඔයගොල්ලන්ව ආදරයෙන් පිළිගන්නවා. අපි පොඩි දුවෙකුට ගවමක් මහ ගමු. මම මෙතන පාවිච්චි කරන්නේ 45 පල්ල රෙදියාල් භාගයක් වගේ. මුලින්ම අපි කරන්න ඕනි මේකේ ලොකු මෙෂර්මන්ට්ස් නැහැ. හරිම ලේසියෙන් මහන්න පුළුවන්. මුලින්ම අපි උර පටියට රෙදි කොටස අයින් කරන්න ඕන. මේ තියෙන්නේ මම 45 පල්ල දෙකට නවලා 22මාර. එතකොට මෙතනින් අපි මුලින්ම අයින් කරගමු. හරිම සරලයි. අඟල් 7ක් වගේ. එහෙම නැත්නම් ඔයාලා මෙහෙම කිව්වොත් ලේසි. අඟල් 18ක් ඔයා තියාගන්න ඕනි ගවුමේ ඉදිරිපස සහ පිටිපසට පළල. අඟල් 18ක් තියාගන්න පළල. ඉතුරු වෙන කොටසෙන් අපිට පුළුවන් උරපඩිය දාන්න. ඊළඟට ඔයා කරන්න ඕනේ මේ කොටස අයින් කළා. මේ පඩියට යන කොටස අයින් කරගමු. පිටි කොටස් දෙකක් තියෙනවා. අපි දැන් කරන්න ඕනේ මුලින්ම කොටස් දෙක මෙහෙම විදිහට වෙන් කරගන්න. ඊළඟට ඔයා වාටිය සහ උඩ කොටස සහ පහළ කොටසට වෙන් කරගන්න. දැන් මේ පැත්තට තියෙන උසනේ, මේ පැත්තට තියෙන පළල 18ක් තියෙන පළල. හරි. එතකොට දෙවි කොටස් දෙකට නවලා ඉස්සෙල්ලාම අපි උස කොට රේඛාවක් ඇඳගමු. අයින් කරනවා. ඊළඟට ඔයාලට පේනවා මෙතන නැම්ම. මේ නැම්ම පැත්තෙන් නෙමෙයි අංශය පැත්තෙන් අඟල් 1මාරක් ඔයා මේ විදිහට මාක් කරගන්න. දෙපැත්තෙන්ම. ඊට පස්සේ අපි අඟල් 1මාරේ කොටුවක් ඇඳගෙන ඊට පස්සේ කොටුව ඇතුලේ මේ විදිහට හැඩයක් ඇඳ ගන්න අත්කට හැඩේ. මේ මැද ගන්නත් අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් කපා ගන්න. නමුත් ඇඳගත්තම ලේසි. මොකද හැමෝම ගන්නේ නැහැනේ නේද? සල් නැතියටත් මහන්න පුළුවන්. හරිම ලේසි ගවුමක්. ඊළඟට වාටිය හැඩ කරගන්න ඕනි. වාටිය පැත්තෙත් මේ කොටස් ටික අපි සමාන කරගන්න ඕන. ඒ කොටස් බලලා ඉවරලා ඔයාලට පුළුවන් වැඩියෙන්ම තියෙන ප්‍රමාණය අනුව මෙතනින් ඉරක් ඇඳලා අයින් කරගන්න. මේ ඉරක් එක්කම ඇඳුම් වල උස කොට ප්‍රමාණය ඒ කියන්නේ වාටි එල්ලා හැලෙන්නේ නැති වෙන්න අපි අඟල් භාගයක් අඟල් කාලක් විතර මෙන්න මේ විදිහට ඇඳ ඉරක් අඳින්න. දැන් අපිට පුළුවන් වාටි පැත්ත කපා ගන්න. ඊළඟට අපි මේක දිග ඇරලා බලමු. මෙන්න මෙතනින් අඟලක් ඔයගොල්ලෝ තියාගන්න වාටිය මහන්න කරපැත්ත. මෙතන කරනේ අහුවෙන්නේ. ඒතර මේ කරපැත්තට ඊළඟ වාටියත් ඒ වගේම අඟලක් තියාගන්න. එච්චරයි මෙතන මැහුම් තියෙන්නේ. ඊළඟට දෙපස අංශය තමයි මහ ගන්න තියෙන්නේ. ඊළඟට බලන්න ඔයාලා මෙතන මම ඉලාස්ටික් ලයින් අඟල ගානේ. දැන් මෙතන අඟලක් මැහුවට පස්සේ අඟල් භාගයක් ඉතුරු කරලා ඉලාස්ටික් ලයින් 3ක් මහන්න ඕනේ. මොකද මම මේ කරන්නේ ස්මෝකින් ෆ්‍රොක් එකක් තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ස්මෝක් කරන ගවුමක්. මේක ඉදිරිපස සහ පිටිපස දෙකම ස්මෝක් කරන්න ඕනි. ඊට අමතරව මම මෙන්න මේ විදිහට වාටියට ලස්සනට පයිපින් කරනවා. මෙන්න මේ විදිහට ඔයා වාටියේ ඉඳන් අඟල් 2මාරක් ඉහළින් පටන් අරගෙන අඟලක් කර අඟලක් මෙන්න මේ විදිහට ලයින් එකක් අල්ල ගන්න ඕනේ. හරි. අපි එහෙනම් මැෂින් එකේදී බලමු කොහොමද කරන්නේ කියලා. මේ විදිහේ උරපඩියට අවශ්‍ය කරන රෙදි කොටස් අඟල් 7ක් දිග අඟල් 3ක් පළල තමයි කොටස් දෙකක් ඕන උරපඩි දෙකට. ලේස් පාර්ට් එකක් මෙතන තියෙනවා. මේක උරපඩිය දෙපැත්තට අල්ලන්න. අපි ගත්ත රෙදි කොටස මේ විදිහට දෙකට නවා ගන්න මැහුම් වාසිය ඇතුල් පැත්තට නවන්න. ඊට පස්සේ ඔයා ලේස් එකක් හරි පයිපින් එකක් හරි එහෙම අල්ලනවා නම් ඒ ප්‍රමාණය ඔයා මේ විදිහට ඇතුල් කරන්න ඕනි. පයිපින් එක නම් එළියෙන් අල්ලන්න ඕන. මේ විදිහට අල්ලනවා නම් දාලා මහ ගන්න තියෙන්නේ. උරපඩි දෙකම මේ විදිහට මහ ගන්න. අඟල් කාලට විතර ඔයා දෙපාරක් නවාගෙන මේ කිහිලි කට හැඩය නිකන් මහ ගන්න. මේකට පයිපින් අවශ්‍ය නැහැ.
අඟල් කාලේ නවාගෙන මේ කර කොටස මේ පපුව පැත්තට එන කර කොටස ඔයා මේ විදිහට පාටියක් හීනියට මහ ගන්න. මේ තියෙන අත්කට හැඩය මේ අත්කට හැඩයත් එක්ක මේ කර කොටස මේක ස්මොක් වෙනවා. එතකොට ඒ වාටියත් අඟල් කාලට අපි මෙන්න මේ විදිහට තමයි මහගෙන තියෙන්නේ. අපි ඊළඟ එකත් මේ විදිහට මහගමු. මෙතන මම ඉලාස්ටික් ලයින් 3ක් පාවිච්චි කරනවා. එතකොට ඉලාස්ටිකේ ප්‍රමාණය මම අඟල් 11ක් වගේ අරන් තියෙන්නේ. ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕන මේ රෙදි කොටස දෙකට නවලා මැදින් ඉරක් ඇඳ ගන්න. මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පේනවා මෙන්න මේ වගේ මැද ඉරක්. ඒ ඉර ළඟ ඉලාස්ටික් කෑල්ලක් මාක් කරගන්න සමාන කොටස් දෙකකට බෙදලා. එතකොට ඔයාලට හරිම ලේසි සමානව ස්මෝක් කරගන්න. එතකොට එතන ඉස්සෙල්ලා ඔයා මෙන්න මේ විදිහට මේ ඉලාස්ටික් ලයින් තුනට මේ ටැග් කරගන්න. ඔයා අඟලක හරි එකයි කාලක හරි මේ විදිහට ඔයා මෙතන ප්‍රමාණයක් දුර ප්‍රමාණයක් තියාගන්න. දැන් අපි පළවෙනි ලයින් එකේ ඉඳන් ස්මෝකින් එක පටන් ගමු. එතකොට මැෂින් එකේ නූල් ටිකක් මුල් කරලා ගත්තත් කමක් නැහැ. දැන් ඔයාලා මේ ඉලාස්ටික් එක මෙතන ටැග් කරගත්තට පස්සේ ටිකක් ඇදලා අල්ලගෙන තමයි මේ ස්මෝකින් එක කරගෙන යන්නේ. හරි දැන් ඊළඟ ලයින් එකත් මේ විදිහටම ඔයා මේ තිබ්බ මේ ස්පේස් එක අඟල් 1.5 හරි ඒ ප්‍රමාණය අඟල් 1යි කාලා හරි ඔයා ඒ විදිහට මේන්ටේන් කරගෙන දැන් මේ මැද අපි ටැග් කරගත්ත තැනට ඇදගෙන එන්න ඕනි. අපි ඊළඟට සකසාගත් උරපටි කොටස් දෙක කඳ කොටසට අල්ලාගමු. මේ දිනේ අපි හැඳුමට උරපටි අල්ලාගත්ත ක්‍රමය. ඊළඟට අපිට තියෙන්නේ ඉදිරිපස සඳහා පයිපින් පටි අල්ල ගන්න. අපි දැන් මේ පයිපින් එක ඇඳුමට අල්ල ගන්න ඕනි. වාඩියට වඩා අඟලක් වාඩියට තියනවා. ඊට පස්සේ අපි තව අඟලක් ඉහළින් තමයි මේක අල්ලගන්නේ. දැන් අපි එක කොටසක් අල්ලගෙන ඉවරයි. ඊළඟ පයිපින් ලයින් එක ඔයාලට පුළුවන් මේ විදිහටම තියලා අපි කලින් අල්ලපු විදිහට ඇඳුමට අල්ලගෙන යන්න. ඊළඟට අපිට තියෙන්නේ අංශ මෝට්ටුව අඟල් භාග මැහුණු වාසි වලින් පීලිකට දෙපස එක මගක තියලා මැෂින් කරගන්න ඕන. අඟල් කාලක් මුලින්ම නවන්න ඊට පස්සේ නැවතත් අඟල් කාලක් නවලා මැහුම් වාසි ගන්න වාටියට. මේදී අපි මහගත්ත ළමා ඇඳුම ඔයාලට පුළුවන් මේ වගේ ලස්සන ඇඳුමක් වහන්න රෙදියාර භාගකින්.
සොයන්න කියාවක් කරන ඔයාට මේ වගේ අඩු රෙදි ප්‍රමාණයකින් ඇඳුමක් මහගන්න, ඒ වගේම ඔයාලගේ බබාලට ලස්සනට ඇඳුම් මහගන්න මගේ channel එකේ වීඩියෝත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස්, අලුත් අදහස් මට comment එකකින් දාන්න. ඒ වගේම like එකකුත් දාන්න. එහෙමනම් අපි මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලට සුබ දවසක්.